හරි යාළුවනේ, ඔන්න ඉතින් මම මල් පැල සේල් එකක්, මගේ පළවෙනි මල් පැල සේල් එක. මෙන්න ඉස්සෙල්ලාම තියෙනවා මේ කෝලියාස් ටික. අපි කෝලියාස් වලින් පටන් ගමු. මෙන්න මේ කෝලියාස් එක හරිම ලස්සනයි. ඉන්න මම ඒකේ මදර් ප්ලාන්ට් එක පෙන්නන්න. මේ තියෙන එකේ මදර් ප්ලාන්ට් එක යාළුවනේ. එළියට අරගෙන පෙන්නමු. පෙන්නන්න බැහැ එක. මේ තියෙන්නේ මදර් ප්ලාන්ට් එක. ඒකේ පැලයක් තමයි මේ. හරි ලස්සනයි. ලා කොළ පාටයි. වටේට මේ ගුරු පාට ලයින් එකක් ගිහින් තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ පැලේ රුපියල් 200කට දෙනවා. මේ නම්බර් 1, මේක රුපියල් 200යි. නම්බර් 1. ඊළඟට තියෙනවා මෙන්න මේක. මේ බිගෝනියා එක හරිම ලස්සනයි. මං ඒක අරන් පෙන්නන්නම්. මේ තියෙන යාළුවනේ තද කළු පාට. මෙයත් රුපියල් 200යි. හරි ලස්සනයි. මේ විදිහට සුදු පාට පොට් එකක තියලා ඔයගොල්ලන්ට මේක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට තියාගන්නත් පුළුවන්. හරිම ලස්සනයි මේ ප්ලාන්ට් එක. මේක රුපියල් 200යි. දෙක රුපියල් 200යි. ඒකේ මදර් ප්ලාන්ට් එක තමයි යාළුවනේ මෙන්න මේ තියෙන්නේ. මේ තියෙන එකේ මදර් ප්ලාන්ට් එක. හොඳ. ඊළඟට මෙන්න මෙයා. ආ සෝරි. මෙන්න මෙයා. මෙයත් යාළුවනේ රුපියල් 200යි. මෙයාගේ කොළ හරි ලොකු වෙනවා. මෙයත් රුපියල් 200යි. එයාගේ මදර් ප්ලාන්ට් එක අන්න ලස්සනම තියෙන්නේ. අර තියෙන්නේ. මේ තියෙන්නේ එයා. හරි ලොකු වෙනවා ඒ කොළ. මං අරගෙන පෙන්නන්නම් ඔහම ඉන්න. ගන්න අමාරුයි. මේ පැත්තෙන් පෙන්නන්න. මේ තියෙන්නේ ඒක. නම්බර 3. එයත් රුපියල් 200යි. මේ බිගෝනියා. ඊළඟට තියෙනවා යාළුවනේ මෙන්න මෙයා. මෙයාත් හරි ලස්සනයි. අරයා ලා පාට, මේ ඒකේ ඩාර්ක් එක. මේකත් රුපියල් 200යි. මේ වගේ ලස්සන පොට් එකක තියලා ඔයගොල්ලන්ට මේක ලස්සනට ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන් යාළුවනේ. ඒකේ මදර් ප්ලාන්ට් එක තමයි මේ තියෙන්නේ. අරන් පෙන්නන්න. අරගන්න බැහැ එක. ලස්සනට මේ වගේ බුෂ් එක වගේ හැදෙනවා. මේ තියෙන මදර් ප්ලාන්ට් එක. මේක ඒකත් 200යි. ඊට පස්සේ මෙන්න මේක. යාළුවනේ මෙන්න මෙයා. එයාගේ කොළේ ටිකක් වක් වෙලා වගේ නේ, අර වක්කුටු වෙලා වගේ තියෙන්නේ. මෙයාත් හරි අමාරුයි හොයාගන්න. මෙයාත් රුපියල් 200යි. ඔන්න දැන් number 1, 2, 3, 4, sorry. Number 1, 2, 3, මේක 4, එතකොට මේක 5. එයාගේ මදර් ප්ලාන්ට් එක මේ තියෙන්නේ. අන්න තියෙන මදර් ප්ලාන්ට් එක. ඊට පස්සේ ඉන්නවා යාළුවනේ ඒ ඔක්කොම ඒ රේන්ජ් ඔක්කොම දෙන රුපියල් 200කට. ඊට පස්සේ මේ තියෙන්නේ මේක. ඒකත් රුපියල් 200යි. ඊට පස්සේ යාළුවනේ මේක මේනුත් පැලයක් දෙනවා රුපියල් 200යි. මේකත් ලස්සන බිගෝනියා එකක්. මම මේ පැත්ත හරවලා පෙන්නන්නම්. මේ බලන්න. හරිම ලස්සනයි. මේකත් රුපියල් 200යි. එතකොට මෙන්න මෙයා බලන්නකෝ. අර මම ඉස්සෙල්ලා පෙන්නපු දේ ඔක්කොම වට වඩා ටිකක් වෙනස්. මෙන්න මෙයත් රුපියල් 200යි. හරිම ලස්සනයි. ඊට පස්සේ යාළුවනේ මේක දුඹුරු දම් පාට වගේ එකේ නිකන් මේ ලා රෝස පාට ඩොට්ස් වගේක් තමයි ෆ්ලෑෂ් වෙලා තියෙන්නේ. මේකත් රුපියල් 200යි. ඊට පස්සේ මේකිනුත් පැලයක් දෙනවා ලස්සනයි. රුපියල් 200කට. ඒකත් රුපියල් 200යි. මෙයා. මෙයා රුපියල් 250ක් වෙනවා. බලන්නකෝ එයාගේ කොලේ හරි අමුතුයි. අර වගේ කොළ වගේ නෙමේ, දිගටි පුංචි ඉරක් ගිහින් තියෙනවා. මේ තියෙන්නේ තද කොළ පාටක්. ඊට පස්සේ ලා කහ පාට සහ මේ වටේට තියෙන්නේ මේක කොළ පාටයි යාළුවනේ. මේ ඉරේ වටේට තියෙන එක. මෙන්න මේකත් දෙනවා යාළුවනේ රුපියල් 250යි එයා නම්. ඔන්න ඔය ටික තමා බිගෝනියා වලින් තියෙන්නේ. මෙන්න මෙයාගෙන් පැලයකුත් දෙනවා. මෙයත් දෙනවා. මෙයත් රුපියල් 250යි. හරි. ඊට පස්සේ කැලතියා ටිකක් තියෙනවා. බිගෝනියා ඔක්කොම 200යි. එතකොට ඔයගොල්ලන්ට කැමති එකක් ඉල්ලන්න පුළුවන්. මෙන්න මෙයා තමා 250. මෙයා විතරයි, මෙයයි මෙන්න මෙයයි තමා 250. අනිත් ඒවා ඔක්කොම රුපියල් 200යි. එතකොට මේ තියෙන්නේ කැලතියා. මේ කැලතියා බුෂ් එකත් රුපියල් 200කට දෙනවා. 200යි. බලන්න ලස්සනයි නේ. මේකෙන් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙයා. මෙයත් රුපියල් 200යි. අරගෙන පෙන්වන්නම්. ඉතින් හරි ලස්සනයි. රුපියල් 200යි එයත්. ඊට පස්සේ යාළුවනේ මේ තියෙන චීස් ප්ලාන්ට් එක. චීස් ප්ලාන්ට් මේ වගේ සරුවට හැදුණු චීස් ප්ලාන්ට් 250යි. චීස් ප්ලාන්ට් මේක කට් කරගන්නත් පුළුවන්, පැලත් තියෙනවා. අන්න යාළුවනේ මේක 250යි චීස් ප්ලාන්ට්. එයින් හතරක් වගේ තියෙනවා. එතකොට මෙන්න මෙතන තියෙනවා IV පැලයක් යාළුවනේ. එතකොට මේ කැලතියත් 200යි. කැලතියා බිගෝනියා ඔක්කොම 200යි. එතකොට මේ චීස් ප්ලාන්ට් එක තමා 250. චීස් ප්ලාන්ට් එක ගන්න කෙනෙක්ට අවාසියක් වෙන්නේ නෑ යාළුවනේ. මේ පැල 1යි 2යි මෙතනත් කට් කරලා ගන්න පුළුවන් 250යි. හරි ලස්සනයි. ඉතින් චීස් ප්ලාන්ට් එක. ඊළඟට යාළුවනේ මේ තියෙන්නේ ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහටත් මේක තියන්න පුළුවන්. මේක රුපියල් 200ක් වෙනවා මේ මුකුත් නැතුව. යාළුවනේ මේ ප්ලාන්ට් එක විතරක් ගන්න, පැලයක් විතරක් ගන්නවා නම් මේ විදිහට ඔයගොල්ලන්ට ලස්සනට පොට් එකත් එක්ක මේ විදිහට ආධාරකයකුත් එක්ක ගන්නවා නම් මේක රුපියල් 500කට වගේ දෙනවා යාළුවනේ. මතකනේ මේක පැලයක් විතරක් ගන්න ඕන නම් යාළුවනේ රුපියල් 200යි. මේ ඔක්කොම මේ පොට් එක මේ ආධාරකය එක්ක ගන්නවා නම් මේක රුපියල් 500යි. එතකොට ඊළඟට ඉන්නවා මෙන්න මේ කෝලියාස් එක. හරිම ලස්සනයි මේ කෝලියාස් එක. මේක ලස්සන බුෂ් එකක් විදිහට ගිහින් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මෙයා යාළුවනේ මේ පොට් එකත් එක්කම ලස්සන කොළ තියෙනවා මේ. මේ බුෂ් එකම මේ පොට් එකත් එක්කම රුපියල් 400කට දෙනවා. පොට් එකම වටිනවා රුපියල් 200ක් විතර යාළුවනේ. ඉතින් මේ විදිහට මේ රුපියල් 400කට දෙනවා මේ බුෂ් එකම. මේ කෝලියාස් එක. රුපියල් 400යි. මතකනේ කෝලියාස් එක රුපියල් 400යි. හරි ලස්සනයි මෙයා. පැළ ගොඩක් තියෙනවා. ලස්සනට මේ විදිහට ඔයගොල්ලන්ට මේක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් වගේ තියාගන්න පුළුවන්. මමත් තියලා තියෙන්නේ මගේ මේ ගාඩන් එකේ තියෙන මේසෙ උඩ. මෙයා රුපියල් මෙන්න මෙයා. මේ ඔක්කොම ටික තමයි මං ඒ ගානට දෙන්නේ. මේ පොට් එක තියෙනවා. පොට් එකම යාළුවනේ රුපියල් 200ක් විතර වටිනවා. හරි. මෙයා රුපියල් මං කිව්වනේ මෙයා රුපියල් 200යි පැලයක්. එතකොට මේ සෙට් එකම මේ වගේ ආධාරකයකුත් එක්ක ගන්නවා නම් මෙයා රුපියල් 500ක් වෙනවා. මේ වගේ පොට් එකක් තියෙනවා. ඔයාලට සුදු පාට පොට් එකක් ඕන පොට් එකක් ගන්න පුළුවන්. මේ වගේ ඩිසයින් එකක් ගිය එකක් හරි එහෙම ඕන එකක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ පොට් එක, ඒකේ පොඩි එක. ඒ වගේත් ගන්න පුළුවන්. එතකොට යාළුවනේ හරි. එතකොට එතන හරි. ඊට පස්සේ. මෙන්න මෙතන. මේ ඉන්නේ මේ අස්ස පැටියෙක් ඉන්නවා. මේ ඉන්නේ අස්ස පැටියෙක්. මෙයා. මෙයා යාළුවනේ හරිම නිරෝගිමත් එක්කෙනෙක්. එතකොට මෙයාගේ පැලයකුත් වෙන් කරලා ගන්න පුළුවන්. මෙයා නම් රුපියල් 600ක් වගේ වෙනවා. මේ පොට් එකත් එක්කම. ලස්සනයිනේ. මේක සුදු පාට පොට් එකකත් දාලා මේවා දෙන්න පුළුවනි. හරිම ලස්සනයි. මෙයා රුපියල් 600යි. මේ හයිබ්‍රිඩ් මේ පැලේ. ඊට පස්සේ ඉන්නවා මෙන්න මෙයා. මේ ඉන්නේ මෙයාගෙත් හරිම ලස්සනයි. මෙයත් දෙනවා රුපියල් 250කට යාළුවනේ මෙයාගෙන්. එතකොට එයාගෙත් පොට් එක ගන්නත් පුළුවන්. පොට් එකත් සුදු පාට හරි කළු පාට හරි ඔයාලට කැමති පාටක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්නවා මෙන්න මෙයා. මෙයා මෙයාව දෙන්නම්. හරි ලස්සනයි. කොළ හතරක් තියෙනවා යාළුවනේ. මේ වගේ සුදු පාට පොට් එකක දාලා ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට මේක ඔයාලට වොෂ්රූම් එකෙත් තියාගන්න පුළුවන්. මේක හරිම ලස්සන පැලයක්. මේ කොළෙත් හරි ලස්සනයි. මේක දෙනවා රුපියල් 250කට යාළුවනේ. ඊට පස්සේ මේක 250යි. චීස් ප්ලාන්ට් හරි. ඊට පස්සේ මෙන්න මෙයා. මෙයාගෙනුත් පැලයක් දෙනවා යාළුවනේ රුපියල් 200කට. පොට් එකක් ඕන නම් පොට් එකක දාලා එහෙම හදලත් දෙනවා. මේ වගේ පැලයක් රුපියල් 200යි. ඊළඟට මෙන්න මෙයා යාළුවනේ මේ බුෂ් එක. මේ බුෂ් එක මේකේ තියෙනවා පැල 1 2 3 4 5ක් තියෙනවා යාළුවනේ. මේ බුෂ් එකම රුපියල් 400යි. මේ බලන්න හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට රුපියල් 400කට මේ වගේ බුෂ් එකක් ගන්න පුළුවන්. මේකේ පැල ගොඩක් තියෙනවා. ඉතින් බෝ කරගන්න කෙනෙක්ට හුඟ වටිනවා මේක. මේ වගේ පොට් එකක් රුපියල් 400යි. මේ පැල තියෙන 1 2 3 4 5ක් වගේ තියෙනවා. පැල පහක පොට් එකක් රුපියල් 400යි. මේ හරි ලස්සනයි මේකත්. මේ විදිහට. ඊළඟට යාළුවනේ මෙයා ඔයගොල්ලන්ට ඕන නම් ඒ ඕන එක කියන්න. මතකනේ කෝලියාස් ඔක්කොම රුපියල් 200යි. අර මම පෙන්නපු විශේෂ පැළ ටික විතරයි රුපියල් 250 වෙන්නේ. චීස් ප්ලාන්ට් එකක් 200යි. අන්න අර පේන ලස්සනම ලස්සන කෝලියාස් කෙල්ල රුපියල් 400යි. පොට් එකත් එක්කම හරි ලස්සනයි නේ ළඟට යද්දී බලන්නකෝ. හරිම ලස්සනයි. ඉතින් යාළුවනේ ඕන කෙනෙක් ඉන්නවා නම් ඒ අංකෙත් එක්කම දාන්න. මේ තියෙන්නේ අන්න ඒගොල්ලෝ. ඔය ඉන්නේ. හරි ලස්සනයි. හරි එහෙනම්. මේ තියෙන්නේ හරිම ලස්සනයි. මේ මගේ ගාඩන් එකේ තියෙන මේසෙ උඩ තමා තියෙන්නේ. හරි ලස්සනට තියලා තියෙන්නේ. ඉතින් යාළුවනේ එහෙනම් ගිහින් එන්න. ඔයගොල්ලෝ මං හිතනවා ඔයගොල්ලන්ට කැමති එකක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මගේ දුරකථන අංකය 074 0 330 548. ගිහින් එන්න. ඔයගොල්ලෝ ඔක්කොටම තෙරුවන් සරණයි..